උදව් කරන්න කියලා පෝස්ට් එකක්. අපි බලමු ඒකට කතා කරලා. අපි උදව් කරමු. SB එකේ දාලා තිබුණේ පෝස්ට් එක. බලමු කතා කරලා. හෙලෝ. ආ මිස්, මේ SB එකේ පෝස්ට් එකක් දාලා තිබුණේ මිස් නේද? ඔව්. ඔව්. ආ ඒකට තමයි ගත්තේ. මට විස්තරේ පොඩ්ඩක් කියන්නකෝ. එනේ මේ කියන්නේ ගෙයක් හදාගන්න තමයි. ගෙයක් හදාගන්න. මිස් කොහෙද ගම? ඈ? මිස්ගේ ගම? කහටගස්දිගේ. ඒ කියන්නේ අම්පාර පැත්තේද? ඈ? අම්පාර පැත්තේද? නෑ, අනුරාධපුර. අනුරාධපුර. ආ හා. මේ එතකොට පවුලේ කී දෙනෙක් ඉන්නවද? පවුලේ ඉන්නවා මං කිව්වේ ඊයේ කිව්වනේ. ඔව් කියන්නකෝ. බබාලා පහයි මේ මමයි මහත්තයා. මහත්තයා මොනවද කරන්නේ? කුලී වැඩ කරන්නේ. කුලී වැඩ. දැන් එයා ඉන්නවද මේ වෙලාවේ? දැන් අද ගියා වැඩකට. අපිට මේ වීඩියෝ කෝල් මේ එකකින් පෙන්වන්න හරි නැත්නම් වීඩියෝ කෝල් මේ ෆොටෝ ටිකක් දාන්න හරි පුළුවන්ද? ෆෝන් එකක් තියෙනවා. මේ පුළුවන්. ඒ කියන්නේ දැන් කියන්නේ ෆොටෝ ටික දාන්නද මේ නම්බරේට? මේ නම්බරේ WhatsApp තියෙනවා. මේ ඕගොල්ලන්ගේ ගෙදර ෆොටෝ එකකුයි ගෙදර පවුලේ ඉන්න කට්ටියගේ ළමයිගේ ෆොටෝ එක එක ATA ගහලා ATයක් දාන්න. ඊට අමතරව මේ ඔයාගේ ෆොටෝ එකකුයි ATA මේ ඇකවුන්ට් නම්බරේ මුදල් දාන්න ඇකවුන්ට් නම්බරයක් තියෙනවද ඔයාලා? මොකක්ද තියෙන බැංකුව? ෆොටෝ නම් අයියෝ ඌ හ්ම්? මේ ඔව් ගෙදර ෆොටෝ එකකුයි ගෙදර සම්පූර්ණ ෆොටෝ එකකුයි දැන් තියෙන සම්පූර්ණ ෆොටෝ එකයි ගෙදර ඉන්න පවුලේ කට්ටියගේ ෆොටෝ එක එකයි ඇකවුන්ට් නම්බරේ තියෙන මොන බැංක් එකේද? ඇකවුන්ට් නම්බරේ මං ගාව ඒක නම් දැම්මේ නෑ. අද ෆොටෝ ගැව්වා. ෆොටෝ ටික දාන්න කියන්නේ මේ නම්බරයක් නැතුව හිටියේ. නම්බරයක් නැතුව කියන්නේ? කියන්නේ මේ නම්බරේද දන්නේ නෑ නේ කී කියා ෆොටෝ නම් ගැව්වා අර එක්කෙනෙක්. ආ එක්කෙනෙක් ෆොටෝ ගැහුවද? හරි ඒක තමයි ෆොටෝ ටික දාන්න. ෆොටෝ ටික යටින් ඇකවුන්ට් නම්බරේ දැන් මුදල් එහෙම අපිට දාන්න දැන් ඇකවුන්ට් නම්බරයක් එපා. මම ඇකවුන්ට් නම්බරයක් නැද්ද? බැංක් ඇකවුන්ට් එකක් නැද්ද ඕකේ? තියෙනවා. ඒක නම් මං දුන්නේ නෑ. ඒ මල්ලිට ගහන්න කිව්වේ නෑ. ආ ඒ කියන්නේ මම ඒ මේ කවුරු හරි ෆෝන් නම් මං දෙන්නම්. ඔයාගේ මේ ෆෝන් එකේ WhatsApp නෑ කිව්වා නේද? ඔව්. ආ හා හා ඒ කියන්නේ මේ වෙන කාට හරි දාන්න කියලා කිව්වද? ඔව් ෆොටෝ නම් ගැහුවා. ෆොටෝ ගැහුවා කියන්නේ ගෙදර ෆොටෝ එකක් ගැහුවද සම්පූර්ණ ෆොටෝ එකක්? ඔව් ඔව් ගෙදර ෆොටෝ ගැහුවා බබාලා ඉන්නවත් ඔක්කොම ගහලා තියෙන ෆොටෝ ටික ගැහුවා. අර උදේ ගැහුවේ. ඒ එතකොට ඔයාගේ මහත්තයාගේ ෆොටෝ ගහලා ගැහුවද? ඈ? ඔයාගේ මහත්තයාගේ ෆොටෝ එකක් ගැහුවද? මහත්තයා හිටියේ නෑ ගහන්න අද උදේ. ආ එහෙමද? ඔයාගේ ගැහුවද ෆොටෝ එක? ඔව් මගේ තියෙනවා. ආ හා හා. ඒ දැන් මේ ඒ ටික මේ දාන්න ඕනේ මේ නම්බරේට. කවුද ගහගෙන ගියේ? මේ ළඟ කෙනෙක්ද? ඔව්. ආ හා එයාට කියන්න මේ නම්බරේට දාන්න කියලා. මේ නම්බරේ සේව් කරලා මේ නම්බරේ WhatsApp තියෙනවා මේ නම්බරේට දාන්න කියන්න. ආ හා ඔය කොහෙන්ද කතා කරන්නේ? අපි කතා කරන්නේ මෙහෙ වෙල්ලස්ස TV එකෙන් කතා කරන්නේ අපි. කියන්නේ මේ කොළඹ පැත්තෙන්ද? ආ නෑ අපේ මේ මෙහෙමයි අපි මේ උදව් කරන මේ ආයතනයකින් අපි කතා කරන්නේ. අපි ඉස්සෙල්ලත් උදව් කරලා තියෙනවා. කට්ටියට. ආ එහෙනම් ඔව්. ආ මේ අපේ කෙනෙක් ඇවිල්ලා ගෙදරට ඇවිල්ලා බලලා උදව් කරයි. හරිද? ආ හා. හ්ම්. මේ එහෙනම් ඒ ෆොටෝ ටික ඒ විස්තර ටික දාන්න හොඳේ. මේ WhatsApp නම්බරේට හරිද? ආ හා. ඒ ටික ඊට පස්සේ අපි ලියන්න ඒක කරන්න. ඔයාගේ නම්බරේ මේ නම්බරේ නේද? මොකද්ද නම කිව්වේ? මගේ නමද? ඔව් ඔව්. මගේ නම දිලක්ෂි. දිලක්ෂි. ආ හරි අපි සේව් කරගන්නම්. හරි මේ කෝල් එකක් දෙන්නම් මේ බලන්න එන දවසට මම අපි කෝල් එකක් දෙන්නම් හොඳ. ගෙදරට ඇවිල්ලා බලලා උදව් කරයි හරිද? ගේ හදාගන්න විතරද ඕනේ? එතකොට කරන්ට් එක වතුර එහෙම තියෙනවද ඕගොල්ලන්ට කොහොමද? මේ අල්ලපු ගෙදරෙන් ගන්න එව්වා. ආ එහෙම හා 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 හා. ඔව් නැත්තම් පොඩි බබාලා තියාගෙන ඉන්න බෑනේ. වතුරත් නෑ නැතුව. ආ හා ඒවත් අපි බලලා මේ උදව්වක් කරන්න බලන්නම් එහෙනම්. හරි එහෙනම් කෝල් එකක් දෙන්නම්කෝ එහෙනම් මං තියන්නම්. හරි. ආ. හරි.. කෝල් එක දුන්නේ. ඉතින් ඔන්න ඔහොමයි මචං කෝල් එක දුන්නේ. ඉතින් ඔන්න ඔහොම තමයි ඉතින් බයිට් එකක් දුන්නේ. ඉතින් ඔන්න ඔහොමයි. ඉතින් මේ වගේ වීඩියෝ බලන්න ඕන නම් ඉතින් මගේ චැනල් එක සබ් කරලා බෙල් අයිකන් එකත් ඕල් එකේ දාගෙන ඉන්න ඕනි. ඉතින් මගේ රත්තරන් යාළුවෝ ඉතින් ගැම්මට එහෙනම් කොල්ලෝ අපි කැපුණා. ජය වේවා.